යාළුවා, මං ඔයා ගැන ආඩම්බර වෙනවා. මං ඔයා ගැන ගොඩක් ආඩම්බර වෙනවා. නැහැ, ඔයාගේ ජීවිතය ජයග්‍රහණය කරන්න ඕන නැහැ. මං දන්නවා ඔයා තනියෙන් දේවල් කොච්චර දරා ගන්නවද කියලා. මං දන්නවා මේ තැනට එන්න ඔයාට කොච්චර අමාරු වුණාද කියලා. එහෙම නේද? මේ කෝපි එක ඔයාට. ගන්න. ඒ වගේම අහන්න. සමහර විට ඉස්සරහටත් මේ දේවල් අමාරු වෙයි. ඒ වගේම ඔයාට තනියෙන් ඉන්න වෙයි. කවුරුත් ඔයාව තේරුම් ගන්න නැති වෙයි. කවුරුත් ඔයාට ආදරයක් දෙන්නේ නැති වෙයි. ඔයාට වැඩියෙන්ම ආදරය කරන මිනිස්සුත් ඔයාට ඕනෙම වෙලාවල් ළඟ නැති වෙයි. මං හැමදාම කියනවා වගේ. ඒත් වැදගත්ම දේ තමයි ඔයාගේ ජීවිතෙත් එක්ක ඔයා ඉන්නවද කියන එක. ඔයාට බෑ මෙතනින් නවතින්න. ඔයාට පුළුවන් විවේකයක් ගන්න. ඔයාට බෑ මෙතනින් හැමදේම අත්හරින්න. ඔයාට පුළුවන් දේවල් වෙනස් කරන්න. ඔයාට පුළුවන් අලුත් තීරණයක් ගන්න. ඔයාට බෑ නැති වුණු බැඳීමක් ගැන හිතන්න. ඔයාට පුළුවන් ජීවිතේ හම්බෙන බැඳීම් වල ආයි ජීවත් වෙන්න. මතක තියාගන්න. ජීවිතය කියන්නේ එක තැන නතර වෙන එක නෙවෙයි. ජීවිතය කියන්නේ මේ හැම දෙයකටම. හැම දෙයකටම. ඉතින් ඔයාගේ ජීවිතය ඔයා මිදෙනවද? නැද්ද? මං ඔයා විශ්වාස කරනවා. ඔයා ජීවිතය ලස්සන කරගයි. ඔයා කොච්චර දේවල් පව් කරගෙන ආවේ.